Hello guys, ඉතින් අද අපි ගහන්න යන්නේ GP2 කියලා ගේම් එකක්. හරිද? මම අද මගේ සබ්ස්ක්‍රයිබර්ස්ලා දැන් ඉන්නේ 97ද කොයිද? යාළුවනේ තව තව සබ්ස්ක්‍රයිබර්ස් කරන්න. මොනවාද? මම ළඟදිම දන්සල් ලයිව් එකකුත් ගේනවා. දන්සල් ලයිව් එකක්. 12 හරියටම ගේනවා. මොන ව්ලොග් එකක්. හරි යාළුවනේ, ඉන්න ඒකටත් ඉන්න මොනවාද? අපි වැඩි කතා නැතුව අපි යන් ගේම් එකට. හරි. මං ගහන්න ඉතින් ඊසි. ඊසි එක තමයි ගහන්නේ. මේක අපේ ගහන්න මල්ලි ගේම් එක හොරෙන් ගත්තේ. මේක ගහමු. ගහන එක ලේසි. හරි. මොකද මං බයික් එක ගත්තේ. කීය වෙයිද දන්නේ නෑ. සද්දය අඩු කරගමු නැත්නම් මගේ සද්දය ඇහෙන්නේ නෑ. ඉතින් යාළුවනේ මේ ආකාරයට යනවා. අපේ මල්ලි දැන් හොඳටම ගහන්න දන්නේ. මං නම් සුද්දා දන්නේ ගහනවා මේ පිළි වෙනවා හැක් වෙනවා. මේ හෙට හරවමු. ඉතින් යාළුවනේ මාත් ඉල්ලනවා මේ ගේම් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ආතල්ම ගේම් එකක්. ලැග් වෙන ගතියක් තියෙනවා, ගණන් ගන්න එපා. අපි සැලෙන්නේ නෑ. මගේ උන් එහෙමයි. යාළුවනේ මිස් සක්කරයා කියලා ගේම් එකක් තියෙනවා. ඒකේ සබ්ස්ක්‍රයිබර්ස් ඉන්නේ 59. ඒකත් මම කරන්නේ. ඒක බලන්න මං ඒක දාන්නේ ෂෝට්ස් විතරයි. හරිද යාළුවනේ? ඒකටයි කියලා සබ් පාරක් දෙන්න උදව්වක්. හරිද යාළුවනේ? ඒකේ 59 මේකේ 90. මාත් පුදුම වුණා. 30 තිබ්බ එක වුණා. ඒකට ස්තුති වෙන්න ඕනේ ඔයාලා සබ්ස්ක්‍රයිබ් කළාට. අපි යමු. ඔන්න ඔන්න ගෑ උඩින්. ඉතින් ගායිස් හැරෙව්වා. බලන්න අරුන් පේන්නවත් නෑ. මං අද ඉස්ස දාගෙන ගහන්නේ. මං මෙන්න මේ ඔක්කොම ටික ගහනවා. අපිට මෙන්න මෙහෙම බලන්න පුළුවන්. මෙන්න මේ ලිස්ට් එකෙන් බල්ටි පෙන්නනවා. අපිට මේ මෙහෙම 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 කරලා බලන්න පුළුවන්. අපි දැන් මෙන්න මේක ගහමු. ඉස්සරහට ගේන්න ඕනේ ගේම් එක පල්ලෙහෙන් කමෙන්ට් කරගෙන යන්න. අපි මෙන්න මේක ගහමු. මේ මේකයි. අප්පට සිරි. මං අනිත් එක ගහන්නම්. ඔන්න ඔහොම සල්ලි ගාණක් හම් වෙනවා. 1200යි පළවෙනියා. දෙවෙනි 800යි. මම වොයිස් එක නම් ගණන් ගන්න එපා. සෙම ගතියක් තියෙනවා. අපි කන්ටිනියු. මේ මිල්ක් රන්. මේ මොකද නේ? ෆස්ට්. කලින් ගහපු ඒවා තමයි. මේක ගහමුකෝ. ලෝන් දුන්නා. මං ඉතින් ගැම්මට යන්නයි යන්නේ. හරි ගැම්ම වෙයිදී මං වරෙල්ලා වරෙල්ලා සිංහල අම්මට හෙළි. ඔක්කොම නවතිලා. බයික් එක මාරු කරන්න තියෙනවනේ. නිකන් පරද්දුවා. අඩෝ පොඩි උන්ට ගේම් එක ලොකු උන්ට එක ගේම් ගහගෙන ඉන්න එපා. බලන්න ගයිස් මං කරන වැඩේ. අර අනේ බලමු පාස් කරන්න. ගේට් එක පාස් කරා. ඉන්න ඉන්න. මං ඔයාලට වැඩේ පෙන්නන්නයි යන්නේ. අනිත් ඔක්කොටම මාව පාස් කරන්න කියමුකෝ. බලමු පාස් කරන්න පුළුවන් වෙයිද කියලා. ආ පාස් කරනවා ඈ. ඉස්සරහට ගේන්න ඕනේ ගේම් එකක් ඉතින් දාන්න කමෙන්ට් එකේ. මම අනිවාර්යෙන්ම ගේනවා. මෝ පාස් කරනවා. පාස් කරා. තව දෙන්නයි. මට සිරියෙන්ද පාස් කරලා එනට. මං ඉතින් යාළුවනේ වැඩියෙන්ම ගහන යන බස් ගේම් එක තමයි මේ. මොකද මං ඉතින් වැඩිය දන්නේ නෑ. ගහනවා ඉතින් මොන වෙන්නද කියලා. මං ඉස්සරහට චකි ගෙන්න හිතන් ඉන්නවා. චකිය නම් ගහනවා ගිහිල්ලා බස් ගේම් එකක් ගේනවා ඉස්සරහට. අන්න අර ඉන්නේ පොර දෙන්නන්තර තරු විසික්කෙන්නේ. ගෑවා බල්ටියක් කාලා ඉතින් දන්නවනේ ඉතින් සෙන් කියන්නේ කාටද කියලා. වැඩක් නැති බල්ටි තමයි ගහන්නේ නේ. යන් හයියෙන් හයියෙන් යන්. දැන් මට බැහැුවා. ඒ එක එක මෙව්වට දිගනවා ගයිස්. Continue. දැන් ඉතින් අපි යන්නේ ගයිස් මෙන්න මේ මග. මෙන්න මේකට. ටටට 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 ටටට. ඇත්තට ගයිස් මම මෙන්න මේක කරන්නේ වෙලා වැඩි කරන්න ආසාවට නිසා. හරිද ගයිස්? එහෙනම් වැඩි කතා නෑ යන්. 700යි 600යි 500යි. ෆස්ට් 700යි දෙවෙනිය 600යි අන්තිමය 500යි. බලමු අපිට කියවන්න පුළුවන් වෙයිද කියලා. මේකත් ඉතින් එකම තමයි. කරවුවා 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 අම්මට සිරි හැප්පුණා. සැලෙන්නේ නෑ. ගැහැවා මට ගොඩ වුණා. අපෝ අලු ටක් ගාලා ටක් ගාලා සැලෙන්න හොඳ නෑ. YouTube පිරිසලා අපි දිහා බලාගෙන ඉන්නවා. අඩෝ අඩෝ පිස්සු කෙලින්න එපා. අයියෝ ශබ්දය අඩු කරගමු. මගේ ශබ්දය ඇහෙන්නේ නැත්තම්. දුවක් දිගනවා මේ ගේම් ගහලා. යන් යන්. අනිවාර්යෙන්ම ඔයාලා ලයික් එකක් දාගන්න, සබ්ස්ක්‍රයිබර්ස් පාරක් දාගෙන කමෙන්ට් පාරක් දාන්න මොනවද ඉස්සරහට ගෙන්න ඕන ගේම් එක. හරි මොකක් හරි. අනිවාර්යෙන්ම. තියෙනවා. ඈ මේක කරාම එකද අම්මට සිරි එනවා එකනේ. මං නම් ඉතින් අන්තිම ආවත් දෙවෙනි ආවත් වෙයි කියලා. අවුලක් නෑ. දැන් මේක අපි ඉතින් මේක විතරයිනේ අන්තිමට ගහන්නේ ගේම් එක. ආ ඌනේ. දැන් පස්සේ අපි ගේම් ක්ලෝස්. මේ කාඩ් එකකුත් ගහනවා. යන් ඉතින් මගේ අද නිකන් ෆිට් එකක් නෑ කතා කරන්න එහෙම. ගණන් ගන්න එපා, ජොලියක් නෑ වැඩි. එහෙම මුළු එක්ක කරගෙන. යන් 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 අපි සැනසිල්ලේ බැටරි 15යි පේනවා ඇති. සකබුන් වුණත් ඉවරයි. මං ඔයාලට බල්ටියක් ගහන ගණන් කියලා පෙන්නවනේ කියලා මට අමතක වුණා. දැන් තමයි ගැහුවේ. සමා වෙන්න ඕනේ යාළුවනේ. ගහමු. සබ්ස්ක්‍රයිබ් කරන්න යාළුවනේ. 1000 ගැහුවොත් මං කරනවා. මොනවද බඩුවක්. ඒ කියන්නේ ගලක් යට රුපියල් 1000ක් වගේ එකක් තියෙනවා. හරිද? මේ කියන්නේ මොනවා හරි මොනවද සබ්ස්ක්‍රයිබ් කරලා ස්ක්‍රීන්ෂොට් එකක් දාන්න ඕනේ. මං දාන්නම් ඒක. එන්නේ WhatsApp නම්බරයට දාන්න ඕනේ ස්ක්‍රීන්ෂොට් එකකින් මොනවද ෆොටෝ එකක්. මොනවද ඔයා සබ්ස්ක්‍රයිබ් කරපු ෆොටෝ එකක් දාන්න ඕනේ. ඒ කියන්නේ සබ්ස්ක්‍රයිබ් කරානේ. සබ්ස්ක්‍රයිබ් කරලා ස්ක්‍රීන්ෂොට් එකක් දාලා ඒ විදිහට මගේ WhatsApp එකට දාන්න. එතකොට මම මේක බලලා ඔයාලට කියන්නම් කොහෙද ඒක හංගලා තියෙන්නේ කියලා. රුපියල් 500ක් 100ක් යද්දී ඇවිල්ලා දාන්න ඕනේ. අපේ අම්මා තමයි දුන්නේ අයිඩියා එක. ඉතින් අපි ගහමු. හයියෙන් යන්, හයියෙන් යන්, හයියෙන් යන්. අම්මට හුඩු. යන් යන්. හැරෙන්න උඩට. හැරෙව්ව හැරෙවිලා. යකා මෑන් එකේ ගේම් බලන කට්ටිය ඉන්නවා නම් ලයික් පාරක් ලයික් නෙමෙයි කමෙන්ට් එකක් දාන්න යන්න. අම්මට සිරි එනවා සුපිරියට ගහනවා. ඉතින් මටත් ඒ වගේ ගහන්න තිබුණා. මම මේකට චුට්ටක් අඩ ළඟ නෑ. හරිද යාළුවනේ?. ඔහොම තමයි ගේම් එක ඉවර වෙන්නේ. බලන්න නහයත් එක්ක ලොක් වෙලා හින වදේ. අපි ඔයාට පේන්නද මං කොච්චර බොරවද කියලා හાર્ඩ් එකකුත් ගහලා යන්. හරි දරුවෝ ඉන්න බයික් එක මාරු කරන්න. අයියෝ මේකද අපේ මල්ලි යන්න තියෙන්නේ. ෂිට්. මේක ගන්න මගුල. මං ආසම බයික් එක මෙන්න මේක. ඉතින් මගේ ආසම බයික් එක කො? ඉන්න. මෙන්න මේක. මේක යනවා කඩාගෙන මේ මගුල් ටිකක් නේ අරන් තියෙන්නේ ඉතින්. මං හිතුවේ හොඳ ඒවා ටිකක් ඇති කියලා. ඉතින් අපි යන් අමාරු එකක් ගහන්න. මේ ගාම් බල. අනේ අනේ අප්පා අප්පාට සිරි වෙනවා අම්මට සොරි වෙනවා. ඉතින් ගයිස් අපි ගහමු. කීවෙයිද දන්නේ කොහොමද අන්තිම කියලා මං දන්නවා. මේකේ වැඩි බයික් එක නම් කුඩු වෙන්නේ නෑ. මොනවද යන්න පුළුවන් ගියාමක් ඉතින් බලන්න කියද්දි මම හැප්පුණානේ. කොහොමද අන්තිමේ මං දන්නවනේ මං ගිය හැටි. යන් ස්පීඩ් කරලා බඩියක් බලාගමු.